News First, you report. කෑගල්ල මුලක් කෝපිටිය ABC එක ප්‍රධාන මාර්ගයේ භූගත වෙලා ඇති ජලනල පද්ධතිය උපුරා ගොස් මහා මාර්ගයේ හිටතට ඇදී එන ආකාරය මෙම මාර්ගයේ භාවිත කරන ජනතාව පවසන්නේ නිතරම පාහේ මෙවන් සිද්ධිවලට තමන්ට මුහුණ දීමට සිදුවන බවයි අලුතින් සාධාරණීකරණය කර ඇති මෙම මහා මාර්ගය මේ හේතුවෙන් විනාශ වීමට ලක්වන බව ඔවුහු පෙන්වා දෙති මේට විසඳුමක් ලෙස ඔවුන් පෙන්වා දෙන්නේ මහා මාර්ගයට එක් පසෙකින් මෙමනල භූගතව එලා අලුතින් කාපට් කරන ලද A21 ප්‍රධාන මාර්ගය රැකදෙන ලෙසයි News First, you report.